ඇයි අම්මා අඬන්නේ? මං යන්නේ හඳටනේ අම්මේ. උඹට කීයක් හරි ඕනිද ලෝචියෝ? මගදී වඩේ ගෙඩියක් කාලා තේ එකක් එහෙම බොන්න. අයියෝ. අම්මා හිතුවද මං කෝච්චියේ අනුරාධපුරේ යන්න හදනවා කියලා? ඒක නම් ඇත්ත. හඳේ කඩ තියා මිනිස් පුළුටක්වත් නෑ අම්මේ තාම. මොන පචද? මං දැක්ක ෆේස්බුක් එකේ දාලා තියෙනවා මාතර බත් කඩේ බ්‍රාන්ච් එකක් හඳෙත් දාලා තියෙනවා කියලා. අනේ අම්මේ, ඒවා ජෝක් එකට කියන ඒවානේ. ලංකාවේ ගොඩක් ටවුන් වල මාතර බත් කඩේ තියෙනවනේ. කොළඹ නෙළුම් කුලන පරිසරයේ සිට චන්ද්‍රයා බලා පිටත් වෙන ශීඝ්‍රගාමී රොකට්ටුව තව ස්වල්ප මොහොතකින් ගමනාරම්භ කරනවා ඇත. චූටි මං යනවා. මගේ කබඩ් එකේ එහෙම අරින්නේ නෑ. හරිද? අනේ සර් මට බයයි. සර් මාව දාලා යන්නකෝ. අපේ අම්මට ඉන්න එකම ලොකු දුව මම ලෝචි..